සුදුදා සසිලතලාට සාදරයෙන් පිළිගන්නවා. අපි අද කරන්න යන මේ ඉගුවාන කියන version එකක් ඇවිල්ලා තියෙනවා. ඒක install කරන එක තමයි කරන්න යන්නේ. මේක පස්සේ add කරපු වීඩියෝ එකක්. එතන වීඩියෝ 6 වලින් තමයි install කරන එක පෙන්නන්නේ. දැන් මම මේක වීඩියෝ 6.1 කියන එකට දැම්මා. මොකද මේක මේ වීඩියෝ රෙකෝඩින් පටන් ගත්තට පස්සේ ආපු එකක්. අපි දැන් latest version එක භාවිතා කරන්න එපයි. එතකොට ඉගුවාන කියන එක තමයි මේ මොහොතේදී තියෙන්නේ. එතකොට අපි මේක install කරගන්නේ download කරගන්නේ කොහොමද කියලා අපි බලමු. right? එතකොට අපි ගිහිල්ලා මෙතන Android Studio කියලා මෙතන Google එකේ ගහලා මේන පළවෙනි link එකේ අපිට පුළුවන් ක්ලික් කරන්න. ඊට පස්සේ ළමයි ඔයගලන්ට හැමතිස්සෙම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මේ වගේ වෙබ්සයිට් එක මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. දැන් මේක මෙහෙම පල්ලෙහාට ගියාම මේකේ අලුත් ඉගුවානගේ ෆීචර්ස් එහෙම තියෙනවා. right? ඒකෙ මෙතන පල්ලෙහාටම ගියාම ඔයාලට මෙතනින් download කරගන්නත් පුළුවන් එක එක versions තියෙනවා. හැබැයි අපි එහෙම කරන්නේ නැහැ. Windows download කරනවා නම් කෙලින්ම මෙතනට ගියා මෙතන ඔයාලට පුළුවන් download Android Studio Iguana කියලා මෙන්න මේ බටන් එක ක්ලික් කරන්න. right? මේ පල්ලෙහාට යන්න එපා. Mac එකට ඕන නම් මෙතනින් download කරගන්න පුළුවන්. right? අපි Windows එක කරන්නේ අපි Windows එකට මෙතනට ගිහිලා අපි මෙන්න මේක ඔබනවා. එතකොට ඒක ක්ලික් කරාට පස්සේ මෙන්න මෙහෙම අපිට හැමතිස්සෙම එනවා වගේ මෙන්න මෙහෙම පොඩි agreement එකක් එනවා. ඒක අපි මේවා කරලා download Android Studio Iguana කියන එක දාන්න ඕනේ. මම දැන් මේක download කරගෙන තියෙන desktop එකට. මේක ඔයගොල්ලන් ක්ලික් කරලා මේක download කරගන්න. right? මම හිතනවා ඔක download කරගෙන ඉන්නේ කියලා ඔයගොල්ලන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් දැන් මෙන්න මේක තමයි මෙතන තමයි මේ තියෙන icon එක. හරි? මම මේක double click කරනවා. දැන් මේ වෙලාවේදී ළමයි ඔයාලගේ already තියෙන Android Studio එක uninstall කරගෙන තියාගන්න ඕනේ. right? නැත්නම් මේක ප්‍රශ්නයක් ඇති වෙනවා. එතන මෙහෙම පොඩි loading bar එකක් යනවා. මේක ළමයි මේ වින්ඩෝ එක එන්න කලින් ඇඩ්මිනිස්ට්‍රේටර්ගෙන් පර්මිෂන් ඉල්ලන්නේ yes no කියලා මේ පොඩි prompt එකක් එනවා වින්ඩෝ එකක්. ඒක අපේ රෙකෝඩින් ස්ක්‍රීන් රෙකෝඩින් වලට වැදෙන්නේ නැහැ. ඒකින්ද ඒක ගන්න බැරි වුණා. එතකොට ඒක ඔයගොල්ලන් yes කරන්න ඕනේ. හරි? කළු පාට පොඩි ස්ක්‍රීන් එකක් එන්නේ ඔයගොල්ලන් ඉන්ස්ටෝල් කරද්දී මොන හරි යාළුවෝ අන්න ඒ වගේ ස්ක්‍රීන් එකක් එනවා yes no කියලා ඒක yes කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ ස්ක්‍රීන් එකට එනවා. මෙතනට ආවට පස්සේ අපිට තියෙන්නේ next කරන්න. next කළා මෙන්න මේ ආකාරයට මේක මේ විදිහටම තියන වෙනස් කරන්න එපා. next කළා දැන් මේක default location එකේ තියන්න පුළුවන් නම් ළමයි ගොඩාක් හොඳයි මේක. වෙන location වලට install කරන්න නැතුව default එකේ තියන්න. මොකද එතකොට path වෙනස් වෙන්නේ නැහැ. මේක හැමතිස්සෙම ඔය programming languages studios install කරද්දී Visual Studio, Android Studio වගේ ඔය install කරද්දී C drive එකේ එයා තියෙන default location එකේම තියන්න උත්සාහ කරන්න. මොකද අනිත් path ගොඩක් මේ path එකට set වෙලා තියෙන්නේ. ඒකයි. දැන් මේක වෙනස් කරොත් එහෙම කොහේ issues එයිද දන්නේ නැහැ. ඒ හින්දා මේක issues නැති කරගන්න අපිට හොඳම ක්‍රමය තමයි තියෙන විදිහට තියෙන එක. right? ඊට පස්සේ next කරනවා. ඊට පස්සේ මෙතන do not create shortcut කියන එක දාන්න එපා. ඒතකොට shortcut එකක් එනවා මෙතනට install කරනවා. right? මම installation එකක් මේක යනවා. අපි මේක installation එක මෙතනට ආවට පස්සේ මම වීඩියෝ එක resume කරනවා. right? දැන් මේක මෙතන මේ පාර එක complete වෙලා තියෙනවා. ඊට පස්සේ මම next කියලා බටන් එක enable වෙලා තියෙනවා. මම next කරනවා. හරි? ඊට පස්සේ මෙතන තියෙනවා start Android Studio කියලා. අපි බලමු start කරලා මේක මොන වගේද කියලා දැන්. පළවෙනි වතාව හින්දා ටිකක් වෙලා යයි සමහරට. මේ තියෙන්නේ මේ ඉන්නේ ඉගුවාන. දැන් මේකේ version එකේ නම ඉගුවානනේ. මේ ඉගුවාන කියන කතාවේ නමින් තමයි මම දාලා තියෙන්නේ. දැන් මෙහෙමයි දැන් මේ Android version ළමයි දැන් අලුත් වෙනවනේ. අලුත් වුණාට ඇත්තටම අපි ඉගෙන ගන්න කට්ටිය හැටියට අපිට මේ version එකෙන් එච්චරම ප්‍රයෝජනයක් නැහැ. ඒ වුණාට අපි අලුත්ම version එක දාගෙන ඉඳගෙන වැඩ කරද්දී ඒකේ තියෙන මොන හරි ඔය restrictions නීති රීති වලට අපි පුරුදු වෙනවා. එතකොට අපිට ආයෙ අලුතෙන් ඒවා පුරුදු වෙන්න ඕනේ නැහැ. ඒකයි මම මේ නිකන් දැන් මටත් පුළුවන් තියෙන Android version එකම එහෙම උගන්නගෙන යන්න. හරි අප්ඩේට් වෙන ඒවා කියන්නේ නැතුව ඉතින් එහෙම ඇත්තට වැඩක් නැහැ. මොකද ඔයගොල්ලන් ඒක කරලා ඇත්තට වැඩක් කරන්න යද්දී අප්ඩේටඩ් version එක නැත්ත වැඩක් නැහැනේ. ඒකයි. හරි. හරි මෙතන මේ මෙසේජ් එකක් ඇවිල්ලා කියනවා මොන හරි error එකක් ආවොත් බග් එකක් ආවොත් මේ Google එකට මේ මෙසේජ් එක යවන්නද කියලා. හරි මම කියනවා don't send කියලා මට මෙතනින් මගේ machine එකකින් කිසිම දෙයක් එකට යවන්න අවශ්‍ය නැහැ. right? ඒක ඉතින් මම දානවා. right? right. දාගත්තම ළමයි දැන් අපි මේක පටන් ගද්දි මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් එනවා. මෙතන මේ මගේ පරණ ප්‍රොජෙක්ට්ස් එහෙම මේ අරගෙන තියෙන මේ ලොකේෂන් වලින් ඒකයි මේ ප්‍රොජෙක්ට්ස් වගේක් පෙන්නන්නේ. දැන් ඕගොල්ලන්ගේ මෙහෙම පෙන්නන එකක් නැහැ. ඕගොල්ලන්ගේ නිකම්ම ඩිෆෝල්ට් විදියට එයි මේක. හරි. අපිට පුළුවන් මෙතන new project යන්න. new project ගිහිල්ලා empty view activity කියන එක තමයි අපි වැඩ කරන්නේ. හරි. empty view activity කියන එක ක්ලික් කරලා අපි next කරනවා. next කරලා අපිට පුළුවන් මෙතන මේවා තියෙන විදිහටම තියලා අපිට පුළුවන් මේක finish කරන්න. දැන් පළවෙනි වතාව හින්දා finish කරාම මෙන්න මෙතන මේ තව දේවල් download කරගන්න. දැන් මේ වෙලාවෙත් මම කියලා තියෙනවා කලින් version වලදී මේ වෙලාවෙත් ඉන්ටර්නෙට් එක තියාගෙන ඉන්න ඕනේ.
මේ ඩවුන්ලෝඩ් කරනවා පේනවා. මෙයා මේක ඩවුන්ලෝඩ් කරනවා. තව ඩවුන්ලෝඩ් කරනවා. මේ ඩවුන්ලෝඩ් කරන ලොකේෂන් එකක් විතර පෙන්නනවා. ඒ කියන්නේ Android Studio එක මේවා කරලා ඕපන් කරනකම්ම මෙයා එක එක ඩවුන්ලෝඩ්ස් කරගන්නවා මෙතන. හරි බලන්න මේ ඩවුන්ලෝඩ්ස් ටික ඉවර වුණාට පස්සේ මම වීඩියෝ එක රිසීව් කරනවා. රයිට් දැන් මේක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. මම මේක ෆිනිෂ් කරනවා. දැන් Android Studio එක ලෝඩ් වෙනවා. මෙතන මේ වම් පැත්තේ උඩ ලෝඩින් කියලා වැටලා තියෙනවා. ඊට පස්සේ මෙතන මේ ස්කෑනින් ෆයිල්ස් ඉන්ඩෙක්ස් කියලා තියෙනවා. මෙන්න මෙතන මේ වගේ ප්‍රෝග්‍රස් බාර් කිහිපයක් යනවා. හරි. මම මේක මිනිමයිස් කරන්න මේ කැලේ. මෙතන ප්‍රෝග්‍රස් බාර් කිහිපයක් යනවා. එතනදී සමහර විට තව දේවල් ඩවුන්ලෝඩ් වෙන්න ඉඩ තියෙනවා. ඒ කියන්නේ පැය වාගයක් වගේ කාලයක් ඩවුන්ලෝඩ් වෙන්න ඉඩ තියෙනවා. Android Studio එකට අවශ්‍ය දේවල් එයා තවත් ඩවුන්ලෝඩ් කරගන්න. දැන් මෙතන ඔයගලන්ට පේනවනේ මෙතන 130ක් මෙගාබයිට් තව ඩවුන්ලෝඩ් වෙනවා. තව ටික විතර ඩවුන්ලෝඩ් වෙනවා. ඒ ටික දිගටම එහෙම ඩවුන්ලෝඩ් වෙනවා. මම ඒ ටික ඩවුන්ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ මේ වීඩියෝ එක ආයෙ රිසීව් කරලා පෙන්නනවා. රයිට් දැන් මේක ඇත්තටම තව මිනිත්තු 15ක 20ක් විතර මිනිස්සුකට කිට් වෙන්න ගියා. තව ඩේටා ගොඩක් මේකට ඇඩ් වුණා. හරි. ඒක ෆස්ට් ටයිම් හින්දා ඊට පස්සේ ඕගලන් කරන්න ඕනේ මේක පළවෙනි වතාවට ඉන්ස්ටෝල් කරද්දී මෙන්න මේකේ මෙතන මේ ඇක්ටිවිටි මෙයින් කියන ෆයිල් එක මේක ක්ලික් කරාම මෙතන ලෝඩින් කියලා තියෙන මේ කියන්නේ මේකනේ යූසර් ඉන්ටර්ෆේස් එක ළමයි. එතන මේක ලෝඩින් කියලා තියෙන මේක ලෝඩ් වෙලා මේක හරියට ඇවිල්ලා මෙතන මේ බාර් එක නැති වෙනකන් මේ ලෝඩින් බාර් එක නැති වෙනකන් ඉන්න ඕනේ. එතකොට මේ ඔක්කොම උඩ තියෙන මේ බටන් ටික ඇක්ටිවේට් වෙලා මේවා ටික ඇක්ටිවේට් වෙලා මෙන්න මේක ඇවිල්ලා මේ මෙතන මෙන්න මේ වින්ඩෝ එක ඇවිල්ලා මේ ඔක්කොම ටික එනකන් ඉන්න ඕනේ. right ඊට පස්සේ අපිට මේක වැඩ කරන්න පුළුවන්. දැන් අපේ Android Studio එක මෙතනට ඉන්ස්ටෝල් වෙලා හරියාකාරයෙන් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මෙතන මේ ෆයිල් සිස්ටම් එක තියෙනවා මෙතන. හරි මේ මැනිෆෙස්ට් ෆයිල් එක ඇවිල්ලා තියෙනවා. මේක ඔයගලන්ට මම ඉස්සරහට කියනවා. මේකේ අවශ්‍ය විදිහට මේ සියලුම ෆයිල්ස් ටික ලේඅවුට් ෆයිල් එක මෙතන මේක තමයි ලේඅවුට් ෆයිල් එක. ඒ ඔක්කොම ඇවිල්ලා තියෙනවා. එතකොට ළමයි දැන් අපි මේක නවත්තන්නේ මේකේ ලෝඩින් ටික නැති වෙලා මෙන්න මේ යූසර් ඉන්ටර්ෆේස් එක ආවට පස්සේ තමයි මේක නවත්තන්නේ. right එතකොට මෙතන දැන් මේක අපිට රන් කරන්න බෑ. මොකද අපි එමියුලේටර් එකක් තාම ඉන්ස්ටෝල් කරලා නැහැ. මෙතන මේ no devices කියලා තියෙන්නේ. අපිට device manager ගිහිල්ලා මෙතන එමියුලේටර් එකක් virtual device එකක් අපිට හදාගන්න පුළුවන්. අපි ඒක පස්සේ බලමු කොහොමද කියලා හදාගන්නේ. ඒක මම පස්සේ වීඩියෝස් වල කියලා දෙනවා. ඒතර මේ වීඩියෝ එක පස්සේ රෙකෝඩ් කරාට මේක මම දාලා තියෙන්නේ මුල් තැනට. ඒතර මේකේ මේ කැලේ විතර දැනගත්තම ඇති පස්සේ එමියුලේටර් එක හදන හැටි කියලා දෙන්න. හරි? එමියුලේටර් එක හදන හැටි පරණ කියන්නේ version වලයි මේකේ ලොකු වෙනසක් නැහැ. කිසි ප්‍රශ්නයක් නැහැ. වෙනසක් තියෙනවා නම් මම ඒකත් වීඩියෝ එක අප්ඩේට් කරලා දාන්නම්. දැනට මේකෙන් මෙච්චරයි. මේ කෝස් එක කන්ටිනියු කරන්න මෙන්න මේ තත්ත්වෙට ඔයගලන්ගේ Android Studio එක ඉන්ස්ටෝල් කරලා ගේන්න ඕනේ. right? ඉතින් ළමයි මේක ඉන්ස්ටෝල් කරද්දි ටික වෙලාවක් යනවා. සමහරට ඕගොල්ලන්ට මිනිත්තු 30 40ක් යන්නත් තියෙනවා. මේක ඕපන් කරාට පස්සේ මේක ලෝඩ් වෙලා ඇරෙන්න. මේක ක්ලෝස් කරන්න එපා. මේක එරර් එකක් මොකක් හරි තියෙනවා කියලා ක්ලෝස් කරන්න එපා. එනකම් ඉන්න. පැය භාගයක් නැත්නම් පැයක් හරි එනකම් ඉන්න. එතකොට ආවට පස්සේ තමයි පළවෙනි වතාව හරියට ලෝඩ් වෙලා එන්නේ. හරි? මෙතන සමහරට මේකේ ලෝඩින් බාර් එක මේ යට ඉවර වෙන්න පුළුවන්. ඉවර වෙලා මේ යූසර් ඉන්ටර්ෆේස් එක මේ ඇක්ටිවිටි මේන් කියන එක ක්ලික් කරාම මෙතන ලෝඩින් විතරක් වැඩිලා තියෙන්න පුළුවන්. මේක මේ සුදු පාටයි මේ හෙලෝ වල් කියන එක ඉන්නේ නැති වෙන්න පුළුවන්. ඒක එනකන් මේ ලෝඩින් එක නැති වෙනකන් ඔයගොල්ලෝ බලන් ඉන්න ඕනේ. මුකුත් කරන්න යන්න එපා. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක එහෙමම තියන්න. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ඩිස්කනෙක්ට් කරන්නත් එපා. අනිවාර්යෙන් මේ අවස්ථාවේදී මේක ලෝඩ් කරන්න කලින් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක එහෙම තියාගන්න. ඉන්ටර්නෙට් නැතුව මේක වැඩ කරන්නේ නැහැ. right? එතකොට මේක ලෝඩ් වෙලා මෙන්න මේ සුදු පාට ස්ක්‍රීන් එක ඇවිල්ලා මේ ඔක්කොම ඇවිල්ලා කිසිම ලෝඩින් ස්ථානයක් නැති වෙනකන් ඉතින් තියෙනවා මේ පැත්ත වම් පැත්ත බලන්න Gradle sync finished in 14 minutes කියලා තියෙනවා. ඒ කියන්නේ මේකට 14 minutes වගේ ගිහිල්ලා තියෙනවා මගේ නම්. ඒතර කනෙක්ෂන් එක ස්ලෝ කට්ටිය ඉන්න පුළුවන්, මැෂින් ස්ලෝ කට්ටිය ඉන්න පුළුවන්. ඊට වඩා එතකොට මේ 14 minutes වලට වඩා කාලයක් යන්න තිබ්බා. right? එතකොට මේකෙන් මෙච්චරයි මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔයගොල්ලෝ මේ ආකාරයෙන් මේක ඩවුන්ලෝඩ් කරන්න. ඒ කියන්නේ මොන Android Studio එකක් ආවොත් මේ විදිහට තමයි දැනට ඩවුන්ලෝඩ් කරන්නේ. හරි? දැන් අලුතෙන් එන ඒවා ආයෙ මම හිතන්නේ දැන් මේ කෝස් එකේ තව කීයක් විතර වැටෙයිද දන්නේ නැහැ. මේ කෝස් එක යන ටිකට version කීයක් එළියට එයිද දන්නේ නැහැ. ඒ ඔක්කොම දැන් මේකේ 6.1 කියලානේ දාලා තියෙන වීඩියෝ එක. එතකොට 6.2 ඔහොම මම අප්ඩේට් කරනවා මේක. right? හරි. ඒතර දැනට මේ ඉන්ස්ටෝලේෂන් වීඩියෝ එක ඉවරයි. මේක බලාගෙන ඔයගොල්ලෝ ඉන්ස්ටෝල් කරගන්න. right?